අර අම්මා කියන පන්නේ කියලා හතර මං කන්නේ ඉතින් ඔය මොකද කන්නේ? ඉතින් තව කවුද ළමයිද? අන්න කන්නේ. ආ. ඔය අල්ලගෙන ගැලියොත් මම දන්නේ නෑ ඔබේ අම්මා දෙනවලු කුඩ පාරක්. මට ගැහුවොත් මගේ නයිතින්ට නෑ නෑ. කවද කවද ඔය? ආ ඔන්න ඔන්න. ඔන්න. කට්ටලානේ කාපන් පුතේ, මේ ආර්ථික දෙන්නේ. ආර්ථික ගෙඩිය කාපන් පුතේ. ඔන්න. තව චුට්ටයි. ආ. කොල්ල එහෙම කැමති ඕව කටේ දාගන්න. පේන්නේ නෑ ඇදෙන ඇදිල්ල නයා වගේම. ඔන්න. ආ. එළීවි හොඳේ. දැන් පුතේ අත අල්ලලා හරි ඔය කන්න ඕක අරගෙන. ඔය පෙර ගහන කෙනෙක් අහන්න එපා. ඔන්න කාපන් පුතේ කාපන්. ආ හරි. හරි. දැන් මේකක් දෙන්න මූටම. නතු නෑ ඒකට වෙන කවුරු හරි අත ගහගන්න. ආ හරි පුතේ. ආ. ඔයයි දින හොඳයි හරි. හරි. අර තව එකෙක් ඉන්නවා පිටිපස්සේ ඒ වගේම. කවුද? එතනම පිටිපස්සේ.